අපි හැමෝම බලන්නේ සයිට් එක ඇට්‍රැක්ටිව් කරගන්න නේද? සයිට් එකට පොඩ්ඩක් ඇට්‍රැක්ටිව් වුණාම ක්ලයන්ට්ලා වුණත් හරිම කැමති. එහෙනම් අද වීඩියෝ එක ඒ සඳහාම තමයි. කෙලින්ම යමු ඉන්ට්‍රෝ එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ CSS transform ගැන. ඉතින් CSS transform කියන්නේ මොකක්ද? ඇයි අපි CSS transform use කරන්නේ? සයිට් එකට අපි ඉන්ටරැක්ටිවිටි පොඩ්ඩක් අර සයිට් එකට පොඩ්ඩක් ඇට්‍රැක්ටිව් ගතියක් ඇඩ් කරන්න තමයි අපි ගොඩක්ම මේක පාවිච්චි කරන්නේ. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. කෙලින්ම ඩෙමෝ එකටම යමු. එතකොට ඔයගලන්ට තේරෙයි මොකද්ද මේ ට්‍රාන්ස්ෆෝම් ප්‍රොපර්ටි එකෙන් අපිට කරන්න පුළුවන් කියලා. හරි. එහෙනම් කෙලින්ම යමු ඩෙමෝ එකට. මම මේ කරන්න හදන්නේ මේ ඉමේජ් එකක් මෙතන තියෙනවානේ හරි මැද්දේ කොහොමද මේක මැද්දට ගෙනල්ලා තියෙන්නේ ෆ්ලෙක්ස්බොක්ස් පාවිච්චි කරලා. ඔයගලන්ට මම කලින් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා CSS ෆ්ලෙක්ස්බොක්ස් යූස් කරලා කොහොමද div එකක් සෙන්ටර් කරගන්නේ කියලා. ඉතින් මම කෙලින්ම යන්න ඉමේජ් එකට hover කරපුවාම මට වෙන්න ඕනේ transform වෙන්න ඕනේ rotate එකක්. හරිද? මට rotate වෙන්න ඕනේ 40 degrees කියලා. අපි දාන්නේ එක මෙහෙමයි. rotate කියලා දීබා වරහනක් දාලා නිකම්ම 40 degrees කියලා save කරලා බලන්න මම මේක hover කරපුවාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක්. ඒ වගේම මට මේකට නෙගටිව් වගේකුත් දෙන්න පුළුවන්. නෙගටිව් වගේක් දුන්නාම ඒක අනිත් පැත්තට තමයි hover වෙන්නේ. පොසිටිව් වගේක් දීපුවාම ඒකේ hover කරපුවාම මේ rotate වෙන්නේ මේ පැත්තට. එතකොට නෙගටිව් දුන්නාම ඒක rotate වෙන්නේ අනිත් පැත්තට. හරි. ඒකේ තව එකක් තියෙනවා rotate x කියලා. x කියලා කිව්වහම මොකද වෙන්නේ? x අක්ෂය දිගේ තමයි මෙන්න මේක මේ විදිහට rotate වෙන්නේ. මේක x අක්ෂය දිගේ තමයි වෙන්නේ. ඉතින් ඒකේ අනිත් එක y අක්ෂය දිගේ. y අක්ෂය දිගේ යනවා නම් මෙන්න මේ විදිහට දාන්නේ y අක්ෂය නම්. දැක්කද? මේ y අක්ෂය දිගේ. දැන් ඔයගොල්ලෝ බලනවා ඉතින් මේ විදිහට අර ලස්සන පොඩි ට්‍රාන්සිෂන් එකක් එක්ක එන්නේ කොහොමද කියලා. ඉතින් මම ඇත්තටම මේ ඉමේජ් එකට ට්‍රාන්සිෂන් එකක් දාලා තියෙනවා. ඒක තමයි මේ විදිහට ලස්සනට එන්නේ. දැන් මම මේ ට්‍රාන්සිෂන් එක මැකුවා නම් ඔයගොල්ලන්ට පේයි නිකන් මෙහෙම වෙනවා. මේක එච්චර ලස්සන නෑනේ. දැන් ඔයගොල්ලෝ සයිට් උනත් බලන්නදී මේ වගේ එකක් දැක්කම පොඩ්ඩක් අමුතුයිනේ. ඉතින් ඒ නිසා මම පොඩි ට්‍රාන්සිෂන් එකක් දැම්මා 1 second විතර. ඒතකොට තමයි මේ විදිහට හොඳ ස්මූත්ලි ට්‍රාන්සිෂන් එකක් එන්නේ. ඒ හැම එකම ඒ විදිහට තමයි දාලා තියෙන්නේ. හරි. දැන් අපි ඊළඟට කතා කරන්න යන්නේ ට්‍රාන්ස්ෆෝර්ම් එකේ අනිත් එක. ඒක තමයි scale කියන property එක. ඒතකොට scale කියන එකේ සාමාන්‍යයෙන් අපි වරහන් ඇතුළට දාන්නේ දැන් අපි කලින් rotate පාවිච්චි කරා. rotate එකේ අපි දාන්නේ 40 degrees කියලානේ. එතකොට අපි scale වලට පාවිච්චි කරන්නේ මොකද්ද? යම් කිසි numeric අගයක්. number එකක්. එතකොට අපි 1 කියලා දුන්නොත් scale 1 කියලා ඒකේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් අපි 1 එකට වඩා වැඩි ඉලක්කමක් තමයි දෙන්නේ. එතකොට අපි 1.2 දුන්නොත් මේ විදිහට ලස්සනට ස්මූත්ලි මේ වගේ නම ස්මූත්ලි කරේ ට්‍රාන්සිෂන් එකෙන්. ඉතින් scale 1.1 කියන්නේ ඒ එකට 1.2 කියලා දාලා තියෙන. ඒතර 1.2 එකේ scale up වෙනවා. දැන් මම මේක 2 කියලා දැම්මොත් සම්පූර්ණයෙන් දෙගුණයක්ම scale වෙන්න කියලා. ඒතර මේ විදිහට ලොකුට scale වෙනවා. හරි. එහෙනම් 1.1 කියලා තියමු. හරි. ඊළඟ එක තමයි අපිට තියෙන එකෙම scale x කියලා. මම මේක රිෆ්‍රෙෂ් කරලා බැලුවාම දැන් ඔයගලන්ට පේනවා scale x එකට මන්ට වැඩි පුරා ඉලක්කමක් දෙන්න. x අක්ෂය දිගේ තමයි මේක scale වෙන්නේ. දැක්කා? මේක x අක්ෂය දිගේ තමයි scale වෙන්නේ. ඊට පස්සේ තියෙනවා y අක්ෂය දිගේ scale වෙන්න කියලා. මම මේක y අක්ෂය දිහා බැලුවාම මෙන්න මේ විදිහට තමයි scale වෙන්නේ. දැන් අපිට xy දෙකම එකට දෙන්න පුළුවන්. ඒක දෙන්නේ මේ විදිහට scale කියලා දාලා මට දෙන්න පුළුවන් 1.2. ඒ කියන්නේ x y අක්ෂයට 1.8 කියලා දෙන්න පුළුවන්. ඒතර ඔයගොල්ලෝ බලන්න රිෆ්‍රෙෂ් කරාම මේක x පැත්තෙනුත් මෙයා වෙනවා y පැත්තෙනුත් ඒක යනවා. දැන් මම 1.8 කියලා දෙන්න. ඔන්න දැක්ක. හරියට සමානව 1.8 1.8 ඒ කියන්නේ හරියට නිකන් 1.8 වලින්ම වුණා වගේ. ඉතින් ඒකේ වෙනසක් නැහැ. ඉතින් මම පොඩි වෙනසක් කරන්න ඕන නම් 1.3, 1.8 වගේ දුන්නා නම් 1.9 වගේ දුන්නා නම් ඔයගලන්ට පෙයි ටිකක් වෙනසක්. අර x එකේ පැත්තෙනුයි y පැත්තෙනුයි පොඩි වෙනසකින් තමයි ඒක scale up වෙන්නේ. හරි. ඊළඟට අපි කතා කරන්න යන්නේ transform එකේ ඊළඟ property එක. ඒ තමයි translate කියන එක. translate එකට අපි දෙන්නේ මොකක් හරි pixel value එකක්. අපි 10 pixels කියලා දෙන්නම්කෝ. 10 px වගේ දීලා මම මේක refresh කරා. මොකද මේකට වෙන්නේ? දැක්කද? පොඩි එහාට යාමක් නේද වෙන්නේ. දැන් අපි ටිකක් වැඩිපුර ඉලක්කමක් දෙමු 80 වගේ.
80 වගේ දීලා රිෆ්‍රෙෂ් කරාම දැන් ඔයගොල්ලන්ට පේනවා මේ බොක්ස් එක එයා පැත්තට ගමන් කරනවා. එතකොට අපි රීනාගයක් දෙමු. රීනාගයක් දුන්නොත් ඒක මේ පැත්තට ගණන් කරනවා. එතකොට අපි මේක x කියලා ගත්තොත් translate x කියලා ඒකත් ඒ විදිහට තමයි. මොකද x අක්ෂය දිගේන යන්නේ. ඊට පස්සේ translate y කියලා දුන්නොත් මොකද වෙන්නේ කියලා බලමු. y කියලා දැම්මොත් ඒක උඩ y අක්ෂය දිගේ තමයි යන්නේ. එතකොට මම මේක ධනාගයක් දුන්නොත් බලන්න පුළුවන් y අක්ෂය දිගේ පල්ලහැට යනවා. එතකොට මම xy දෙකටම දෙනවා නම් translate කියලා දීලා මම මේකට 20px 80px කියලා දුන්නොත් x අක්ෂයේ y අක්ෂයේ දිගේම යන්න කියලා මම මේකට වැඩි ඉලක්කමක් දෙන්න. එතකොට ලොකු වෙනසක් පේනවා. මෙන්න මේ විදිහට දැක්කද? ඒ කියන්නේ x එකේ y එකේ හරි මැද්දෙන් තමයි මේක යන්නේ. x අක්ෂයේ දිගේම යන්නෙත් නෑ y අක්ෂයේ දිගේම යන්නේ නෑ. ඒ දෙක අතරින් තමයි යන්නේ. දැන් ඔයාලට පේනවා ඒක යන විදිය. ඊළඟ property එක තමයි skew කියන property එක. හරි. අපි skew කියන property එකට දෙමු. ඒකට දෙන්නේ degrees එකක්. දැන් බලන්න skew එක වුණාම අර අමුතු හැඩේ shape එකකට එනවා නේද? ඒ තමයි skew එකේ තියෙන වෙනස. ඉතින් අපි ගොඩක් වෙලාවට අපි ගොඩක් skew use කරනවා අඩුයි ගොඩක් දුරට. ඉතින් translate use කරනවා, rotate පාවිච්චි කරනවා, scale පාවිච්චි කරනවා. ඉතින් skew කියන එකකුත් තියෙන property එකක් හැටියට transform එකේ. ඉතින් ඒක නිසා මම මේක කියනාවේ skew එකේ තියෙන ඊළඟ එක තමයි skew x. skew x එකටත් මට දෙන්න පුළුවන් ඒ වගේම ඉලක්ක degrees කියලා skew x එකේ. එතකොට ඒක මේ විදිහට එන්නේ. ඊට පස්සේ y එකට දුන්නොත් එතකොට y අක්ෂය දිගේ තමයි යන්නේ. එතකොට මේ දෙන්නට මේකට දෙන්න පුළුවන් 20 degrees ඊට පස්සේ 40 degrees කියලා දෙමු. එතකොට හරි අමුතුම එකක් එන්නේ ඒක. ඉතින් මේ හරි. ඉතින් ඕක තමයි skew property එක. ඉතින් අපි කතා කරා rotate, translate, scale, skew. ඉතින් ඔය හතරක් අපි කතා කරා. ඉතින් අපිට ගොඩක්ම වැදගත් වෙන දේවල් තමයි rotate එකයි, scale එකයි, translate එකයි. ඉතින් හරි. ඔය ටික තමයි අද අපි transform ගැන කතා කරන්න යොදාගත්තේ අද වීඩියෝ එකේ. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, channel එක subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක අපි හම්බෙමු. එතකන් හැමදෙනාටම ජය වේවා. cheers අපි කියන